මේක ඉතා පැරණි ගීතයක් වුණත් බොහෝ අය දන්නවා. වැඩිහිටියොත් දන්නවා. බොහෝ තැන්වල දරුවොත් දන්න ගීතයක්. ඕලු නෙරුම් නෙරිය රඟාලා. නිකන් මම කියලා පෙන්නන්නම් ඔබට. ඕලු නෙළුම් නෙරිය රඟාලා කිකිලි හඬන වලා ළඟාලා ඕලු නෙළුම් නෙරිය රඟාලා කිකිලි හඬන වලා ළඟාලා ගඟුල් තොටිල්ලේ මල්ල තිරිල්ලේ අපේ කුඩා ඔරුව හබල්ගා යමු නැලවිල්ලේ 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 ඇදී ඇදී යන්න නදී රිදී තොටිල්ලේ ඇදී ඇදී යන්න නදී රිදී තොටිල්ලේ. දැන් මේ ගීතය හැමෝටම පුළුවන් අත්පොළසන් දීලා කියන්න පුළුවන් ගීතයක්. ඒතර මේ ගීතේදී අපිට ඉගෙන ගන්න කරුණු ගොඩාක් තියෙනවා. උඩත් යනවා මේ ගීතේ. යමු නැලවිල්ලේ නැලවිල්ලේ නැලවිල්ලේ. නැලවිල්ලෙම තමයි මේක කියන්න ඕනේ. මේක වේගෙන් ගියාට මොකද නැලවිල්ල තමයි මේක කියන්න ඕනේ. යමු නැලවිල්ලේ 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 ඇදී ඇදී යන්න නදී රිදී තොටිල්ලේ. හොඳට හුස්ම ගත්තොත් එක හුස්මෙන් කියන්න පුළුවන් මේක. ඇදී ඇදී යන්න නදී රිදී තොටිල්ලේ. නැත්තම් කියවෙන්නේ මෙහෙමයි. ඇදී ඇදී යන්න. ඒ කියන්නේ ඔබ හොඳට හුස්ම ගන්න ඕනේ. අපි ඒ ගැන කතා කරමු, ඒ ගැන ඉගෙන ගමු..